Hi my friends, welcome back to my Daily English with Sandhu YouTube channel. Today I brought you another new sentence pattern for you. That is how to use already. අද මම ඔයාලට තවත් අලුත් පැටර්න් එකක් අරගෙන ආවා. ඒ තමයි already කියන පැටර්න් එක. යම් දෙයක් කරලා ඉවරයි කියලා කියන්න තමයි මෙන්න මේ already කියන පැටර්න් එක යොදාගන්නේ. already කියන පැටර්න් එක භාවිත කරන්නේ present perfect tense එකයි. අපි දැන් බලමු කොහොමද මේ already කියන පැටර්න් එක යොදාගෙන වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා. මුලින්ම subject එක, ඊට පස්සේ has have. he she it වගේ singular subject එක අපි has යොදා ගන්නවා. I we you they වගේ plural subject එක අපි have යොදා ගන්නවා. ඊට පස්සේ already ඊට පස්සේ verb එක යොදා ගන්නවා. verb එක යොදද්දී verb එකේ past participle form එක තමයි අපි මෙතෙන්දී යොදාගන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් rest එකක් තියෙනවා නම් ඒ rest එකත් යොදාගෙන වාක්‍ය නිර්මාණය කරන්න. Now let's see in a few examples. My first example is අපි එයාට කියලා ඉවරයි. අපි එයාට කියලා ඉවරයි. කොහොමද කියන්නේ? We have already told him. We have already told him. මගේ ඊළඟ උදාහරණය තමයි ඒගොල්ලෝ මට වචනයක් දීලා ඉවරයි. ඒගොල්ලෝ මට වචනයක් දීලා ඉවරයි. කොහොමද කියන්නේ? They have already given me a word. They have already given me a word. මගේ ඊළඟ උදාහරණය තමයි මම තීරණයක් අරගෙන ඉවරයි. මම තීරණයක් අරගෙන ඉවරයි. කොහොමද කියන්නේ? I have already taken a decision. I have already taken a decision. මගේ ඊළඟ උදාහරණය තමයි අපි පොත් දීලා ඉවරයි. අපි පොත් දීලා ඉවරයි. How to say in English? We have already given books. We have already given books. ඊළඟ උදාහරණය තමයි ඒගොල්ලෝ ඇවිල්ලා ඉවරයි. ඒගොල්ලෝ ඇවිල්ලා ඉවරයි. කොහොමද කියන්නේ? They have already come. They have already come. ඊළඟ උදාහරණය තමයි ඇය දැනටමත් කාලා ඉන්නේ. ඇය දැනටමත් කාලා ඉන්නේ. කොහොමද කියන්නේ? She has already eaten. She has already eaten. ඊළඟ උදාහරණය තමයි ඇය දැනටමත් එහෙ ගිහිල්ලා ඉන්නේ. ඇය දැනටමත් එහෙ ගිහිල්ලා ඉන්නේ. කොහොමද කියන්නේ? She has already gone there. She has already gone there. අම්මා උයලා ඉවරයි. කොහොමද කියන්නේ? Mother has already cooked. Mother has already cooked. මල්ලි සෙල්ලම් කරලා ඉවරයි. මල්ලි සෙල්ලම් කරලා ඉවරයි. කොහොමද කියන්නේ? Brother has already played. Brother has already played. මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් already කියන pattern එක යොදාගෙන දැනටමත් කරලා ඉවරයි කියන අදහස දෙන්න. ඒ වගේම ඔයාට පුළුවන් මෙන්න මේ already කියන pattern එකත් ඔයාගේ එදිනදා ඉංග්‍රීසි කතනය සඳහා යොදා ගන්න. Today my lesson is over. If you are new to my channel, please subscribe my Daily English with Sandhu YouTube channel. Have a good day.